අද අපි කතා කරන්න යන්නේ WordPress වල main menu එක කොහොමද හදාගන්න කියලා. ඉතින් වෙනද වගේම මුලින්ම ඔයා WordPress එකේ admin panel එකට log වෙන්න. ඊට පස්සේ dashboard එකේ appearance යටතේ menus කියලා තියෙනවා. මෙන්න මේ menus එක click කරන්න. menus click කරාට පස්සේ අපිට menus tab එක open වෙනවා. ඒකේ තියෙනවා menu structure කියලා එකක්. menu name එක type කරන්න ඕන. මම මෙතන main menu කියලා type කරනවා. ඊට පස්සේ create menu click කරනවා. හරි. main menu එක create වෙලා ඉවරයි. හැබැයි තාම අපේ WordPress වල menus එකක්වත් අපි හැදුවේ නැහැ. ඉතින් මම දැන් මෙතන එක menu එකක්වත් තව නැති නිසා අපි ඉතින් මුලින්ම home page එකට ඕන home menu එක හදාගමු. ඉතින් මම යනවා custom link වලට. එතන link text එක මම දෙනවා label එක විදිහට home කියලා. URL එක දැනට මුකුත් නැති නිසා මම hash කියලා type කරලා add menu click කරනවා. එතකොට ඔයාලට පේනවා home කියලා menu එකක් add වෙනවා අපි main menu යටතේ. ඊට පස්සේ මම කරන්නේ ඒක primary english කියන main tab එකට දාලා මම මේක save කරනවා. අපි main menu එකේ home page එකට අවශ්‍ය home button එක main menu එකේ home button එක හැදුවා. මම තවත් menu එකක් create කරන්න. මම type කරනවා vision and mission කියලා. vision and mission කියලා type කරලා මම අර විදිහටම URL එක විදිහට hash type කරලා add menu click කරනවා. ඔන්න එතකොට ඒකත් main menu එක යටතේ add වෙනවා. මම තව button එකක් හදා ගන්නවා history කියලා. ඒකත් මම මෙතනට add කරගන්නවා. එතකොට මේ add කරන සියලුම buttons සියලුම menus ටික primary english විදිහට save වෙලා තියෙනවා. මම මේ ටික ඔක්කොම add කරගෙන මම මේ ටික ඔක්කොම menus ටික create කරගෙන අවසානයේ මම save menu කියන එක click කරනවා. අපි දැන් භාෂා 3කින් menus හදනවා නම් main menu එක යටතේ තියෙන menus ටික ඔක්කොම english විදිහට දාගන්න මම මෙතන menu name එකේ main menu en කියලා දාලා මේක නැවත save කරනවා. ඊට පස්සේ මම අලුතෙන් ආයෙ menu එකක් create කරනවා. මෙතන තියෙනවා create new menu name එක විදිහට main menu si කියලා දානවා. ඒ සිංහල කියන්න දාලා මම create කරනවා. අපිට සිංහල කියලා ක්‍රියේට් වුණා. අපි දැන් ඒකටත් අර විදියටම ලෙවල් එක ප්‍රයිමරි සිංහල කියන එකට ටික් එක දානවා. දාලා මම මේකටත් ඕන මෙනුස් ටික සිංහලෙන් මම ඇඩ් කරගන්නවා.
ඒ මෙනුස් ටික ඇඩ් කරලා මම සේව් මෙනු එක සේව් මෙනු ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන ප්‍රයිමරි සිංගල් කියලා තියෙනවා, ප්‍රයිමරි ඉංග්‍රීසි කියලා මේ මෙනුස් දෙකක් ක්‍රියේට් වෙලා තියෙනවා. ඉතින් මේ විදිහටම තමයි මෙන්න මේ විදිහට තමිල් වලටත් අපිට මේන් මෙනු එකක් හදාගන්න පුළුවන්. අද මම මේන් මෙනු එකක් හදාගන්න විදිය විතරයි කරේ. අපි ඊළඟ වීඩියෝ වලින් බලමු මේන් මෙනු එක අපිට ඕන තැනකට ඕන සයිට් එක ඕන පොසිෂන් එකකට කොහොමද දාගන්න කියලා අපි බලමු.